හරි යාළුවනේ, ඉතින් ඔන්න අද අපි ඇවිල්ලා තියෙන්නේ ගම්පහ තියෙන පියාපත් ස්ටෝර් එකට. ඉතින් මේකේ ඔයාලට ඔන්ලයින් ඔයාලට අවශ්‍ය කරන පුටු, එතකොට කිචන් අයිටම්ස්, ඒ වගේම තව JBL වගේ මේ වගේ භාණ්ඩ ගණනාවක් ඔයාලට බයි කරන්න පුළුවන් ඔන්ලයින් හරහා. ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ එයාලගේ ස්ටෝර් එකට. අපි ගිහිල්ලා බලමු එයාලගේ ස්ටෝර් එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙන්නේ එයාලගේ චෙයාර්ස් තියෙන තැන. ඉතින් මෙතන ඔයාලට චෙයාර්ස් ගන්න පුළුවන් එක එක වර්ගයේ. ඉතින් මෙතන තියෙනවා ඔයාලට රුපියල් 12499 ඉඳලා 12999 චෙයාර්ස් වර්ග දෙකක්. ඉතින් මෙතන ඔයාලා තියෙන මේ චෙයාර්ස් දෙක ඔයාලට ඔන්ලයින්ම ඕඩර් කරලා ඉවරලා ඔයාලගේ ගෙදරටම ඩෙලිවරි කරගන්නත් පුළුවන්. ඉතින් අවශ්‍ය ඕන කරන විස්තර හැම දෙයක්ම මං පල්ලෙහා ලින්ක් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. පින් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒකෙන් ගිහිල්ලා විස්තර බලලා ඉවරලා අයිටම් එක බයි කරන්න පුළුවන්. මේ පුටුව 12499 වෙන්නේ. ඉතින් මේක යට තියෙන ඔයාලට මේ පේනවා මෙටල් ෆ්‍රේම් එකක් නේ. ප්ලාස්ටික් එක නෙමෙයි මෙටල් ෆ්‍රේම් එකක් තියෙන්නේ. ඉතින් මේකේ ඇත්තටම ඔයාලට ලොකු බරක් වුණත් දාලා ඉඳිය හැකි සාමාන්‍ය මහත කෙනෙක්ට වුණත් මේකේ ඉඳගෙන හිටිය හැකි. ඉතින් මේකේ අපි ඉඳගත්තාම ඇත්තටම අර පිටිපස්ස දැන් අපි නෝමල් වීඩියෝ කෙනෙක් කරත් නම් ඔයාලට පේනවා මේ අපි ඔහොම පිටිපස්ස චුට්ටක් මොනේ ඇද වෙනවා. ඉතින් මේක වුණත් අර ස්මූත්ලි අර ඇඟට තේරෙන විදිහට මාරම කම්ෆර්ටබල්. ඉතින් මේකේ උඩට පල්ලෙහාට යවන්න ඔයාලට ගාන ඇඩ්ජස්ට් කරගන්න ඒ ඔක්කොම කරගත්ත හැකි. ඉතින් මේ පුටුව ඔයාලට 12499ට highly recommend කරන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් මාරම කම්ෆර්ටබල්. ඉතින් මේ පුටුව ඔයාලට බයි කරන්න ඕන නම් මං ඒ ආයෙ පාරක් කියන්නේ ලින්ක්ස් දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ගිහිල්ලා බයි කරන්න 12499ට මෙයාලගේ තියෙන මේ ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක්. ඉතින් මේක ඉක්මනටම ඉවර වෙයි. මේකේ ඔඩර්ස් ගොඩක් යනවා කිව්වා එයාලා. ඒකින්ද ඉක්මනට බයි කරොත් එහෙම ඔයාලට හැකියාවක් තියෙනවා මේ පුටුව ඔයාලගේම කරගන්න. ඔන්න යාළුවනේ ඉතින් අනිත් පුටුව මේක වෙන්නේ 12999. ඉතින් ඔයාලට මම බයි කරන්න යන්නේ මේ පුටුවම තමයි. ඉතින් මේ පුටුව ඇත්තටම කිව්වොත් මේ ඒකත් සුපිරිම කම්ෆර්ටබල් පුටුවක්. ඉතින් මේකේ අර විදිහට මෙටල් ෆ්‍රේම් එකක් නම් විතර ගන්න ඕනේ නෑ මෙතන පල්ලෙහා. ඉතින් මේ පුටුවේ අර අර විදිහටම අර මං කියපු විදිහටම අපි දැන් නෝමල් ලිෆ්ට් එකක් දිනුවා අර පිටිපස්සට යන සාමාන්‍ය එහෙම වෙලා නැති නෝමල් මොකද කකුල් දෙක උඩ තියාගෙන වගේ ලිෆ්ට් එක කරන්නේ. ඒක ඔයාට මේ පුටුවේ ඇත්තටම ලේසියෙන් ඔළුව තියාගන්න මේ රිස්ක් කරන තැන ඔළුව තියාගන්න ඒක වුණත් ඔයාට මාරම පහසුයි. ඉතින් යාළුවනේ මේකේ මේ තියෙන මේ දැල් රෙද්දත් එක්ක ඔයාගේ කොන්දට දාඩිය දාන ඒවා, ඒ කියන්නේ එක එක ඔයාට අපහසුතාවක් තියෙනවා නම් සාමාන්‍ය කෝණ එකට මේක දාඩිය දානවනේ සාමාන්‍ය කොන්දට. ඉතින් මේකේ මේ තියෙන දැල් රෙද්දත් එක්ක ඔයාට දාඩිය දාන ඒවාත් අඩු වෙනවා. ඉතින් අර ලෙදර් රෙද්දක් එක්ක ඔයා මේකේ ඉඳගෙන හිටියොත් එහෙම කොන්දට දාඩිය දානවා. ඉතින් ඒක වුණත් මේ පුටුවේ අඩු වෙනවා. ඉතින් සාමාන්‍ය මාරම කම්ෆර්ටබල් පුටුවක්. ඉතින් ඔයාට කිසිම අවුලක් නෑ. ඉතින් මේකේ මෙටල් ෆ්‍රේම් එකක් තියෙන හින්දා කල් පැවැත්මත් වැඩි. අනික ප්ලාස්ටික් පුටු තියෙනවා නම් ඉතින් ඒ වගේ ඉක්මනට කැඩෙන්න බලනවා. ඉතින් මේකේ එහෙම නෑ. මේකේ තියෙන මෙටල් ෆ්‍රේම් එක. ඉතින් ඒ හින්දා ඔයාට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන් 12999ට මාරම ලාභයි. ඉතින් සාමාන්‍ය හොඳ පුටුවක් ගත්තොත් ඔෆිස් එකක් ගත්තොත් එහෙම ඔයාට වෙනවා සාමාන්‍යයෙන් රුපියල් 20000 30000 වගේ. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන් මේ පුටුවක් බයි කරන්න අවශ්‍ය ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මාත් බයි කරන්නේ මේ මොඩල් එකෙන් චෙයාර් එකක්. ඉතින් මේ ඩිසයින් එකෙන් චෙයාර් එක. ඉතින් ඔයාට දැම්ම ගිහිල්ලා පියාපත් ස්ටෝර් එකේ බයි කරන්න. මේක තමයි එයාලගේ ඔෆිස් එක විදිහට මෙයාලා පවත්වාගෙන යන්නේ. ඉතින් මෙතන තියෙනවා කෝල් සෙන්ටර් එක. ඉතින් මෙතන තියෙනවා ඔයාලට අවශ්‍ය එයාලා සර්විස් කරන චෙයාර්ස් වර්ග ටික. ඉතින් මේ චෙයාර්ස් ඔයාලට බයි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙයාලගේ තවත් සේවාවල් ගණනාවක් තියෙනවා. ඉතින් මෙතනට ආවම එයාලගේ ඔන්ලයින් ස්ටෝර් එකේ සියලුම විස්තර ටික මෙතන තියෙනවා. ඉතින් එයාලා කරන ඔන්ලයින් ඩෙලිවරි, ඒ කියන්නේ ඔන්ලයින් ඔයාලට ගෙදරට ගෙන්න ගන්න පුළුවන් අයිටම් සියල්ලම ගැන එයාලා ඒ සේවාවල් ලබා දෙනවා. ඒ වගේම තවත් සේවාවක් තියෙනවා. ඒක තමයි social media management. ඒ කියන්නේ ඔයාලගේ Facebook pages, YouTube, Instagram මේ වගේ pages ඔයාලට මැනේජ් කරගන්න බැරි නම් එයාලා හරහාම ඔයාලගේ Facebook page වල සියලුම වැඩ කටයුතු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ දෙකම ලබා දෙන එකම තැන තමයි පියාපත් ස්ටෝර්. හරි යාළුවනේ. ඉතින් දැන් අපි ඉන්නේ පියාපත් ස්ටෝර් එකේ ෂෝරූම් එකේ. ඉතින් ඔයා ගම්පහ අවට ඉන්න කෙනෙක් නම් ඔයාට හැකියාවක් තියෙනවා මෙයාලගේ ෂොප් එකට ඇවිල්ලා ඔයාගේ අයිටම් එක වෙන් කරවා ගන්න. ඉතින් ඔයා ඔන්ලයින් හරහා ඔයාගේ අයිටම් එක වෙන් කරවා ගන්න කැමති නම් ඔයාට හැකියාවක් තියෙනවා බැංක් ඩිපොසිට් හරි කෑෂ් ඔන් ඩෙලිවරි හරි ඔයාට ඔයාගේ අයිටම් එක වෙන් කරවා ගන්න. ඉතින් මෙතන තියෙන්නේ ඔයාට අවශ්‍ය කරන මොබයිල් ඇක්සසරීස් ඒ වගේම කිචන් ඇක්සසරීස්. ඉතින් ඔයා ඔයාගේ ආදරවන්තයින් හෝ ආදරවන්තයාට ගිෆ්ට් අයිටම්ස් මෙයාලගෙන්ම බයි කරන්නත් පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍ය කරන ඕනෑම උපාංගයක් මේ පියාපත් ස්ටෝර් එකෙන් ඔයාගේ ගෙදරටම හෝ ඔයාට මෙතන ඇවිල්ලි වෙලා මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි යාළුවනේ, ඉතින් මේ තියෙන්නේ එයාලගේ ඇක්සසරි ස්ටෝර් එක. ඉතින් මෙතන තමයි එයාලා සියලුම පැකේජස් පැකින් කරන්නේ, ඒ වගේම ඩෙලිවරි කරන්න අවශ්‍ය සියලුම දේවල් ගබඩා කරන්නේ මෙතන. ඉතින් ඔයාලට අවශ්‍ය කරන ඔයා කෝඩ් එකක් දැම්මොත්, ඔයා මොකක් හරි එයාලා කතා කරලා කිව්වොත් එයාලා මෙතන තමයි සියලු වැඩ කටයුතු වෙන්නේ. ඉතින් දැනටමත් මෙයාලගේ ස්ටෝර් එකේ ආපු අයිටම්ස් වගයක් තියෙනවා. ඉතින් මේ තියෙන අයිටම්ස් ටික තාම ඩෙලිවරි වලට දීලා නෑ. ඒ කියන්නේ අයිටම් එක ස්ටොක් එකේ තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා ඕඩර් කරන ඕඩර් එකක් මෙතන තමයි මේ විදිහට පැකේජ් එක සියල්ලම සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට දැන් අපි චෙයාර් එක බයි කරන්න යන්නේ. ඉතින් මේ චෙයාර් එක තමයි මම බයි කරන්නේ. ඉතින් අපි බයි කරමු. හරි යාළුවනේ, ඉතින් දැන් මම මේ පුටුව ගෙනල්ලා සති 3කටත් වඩා වැඩි. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එක කරන්න පොඩි කාලයක් ගත්තේ. මේ පුටුවේ එක්ස්පීරියන්ස් එක මම බලලා ඉවරලා ඔයාලට මේ පුටුව ගැන රිවිව් එකක් ගේන එක මට හොඳයි කියලා හිතුණා. ඉතින් දැන් මං පුටුව ගෙනාවු දවසේම වීඩියෝ එක කරලා දැම්මා නම් ඔයාලට මම මේකේ විස්තර ඇත්තටම දන්නේ නෑ. අර ඔයාලට හයිලි රෙකමන්ඩ් කරන්න බෑ මේක. ඉතින් දැන් මම මේක පාවිච්චි කරලා තියෙනවා සති 3කට වැඩිය. ඉතින් ඔයාලට අනිවාර්යෙන්ම මේ පුටුව හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද කිව්වොත් මේ පුටුවේ කිසි අවුලක් නෑ. මම සති 3කට වැඩිය මේ පුටුව පාවිච්චි කරන හින්දා. ඉතින් ඔයාලටත් අවශ්‍ය නම් මේ පුටුව මිලදී ගන්න මෙන්න මේ නම්බරේට ඔයාලා කතා කරන්න. ඒ වගේම මම මේ නම්බරේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා. ඉතින් එයාලගේ FB page එකේ විස්තර ඔක්කොම එක්ක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා. ඉතින් ඔයාලට හදිසි නම් මේ නම්බරේට දැන්ම ගිහලා WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එයාලට ඔයාලා කන්ටැක්ට් කරගෙන ඉවරලා ඔයාලා ගෙදරටම මේ පුටුව ඩෙලිවරි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මං කියපු ප්‍රයිස් රේන්ජ් එකට ඔයා පුටුව ගන්න කැමති නම් අනිවාර්යයෙන්ම මේ නම්බර් එකට කතා කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයගොල්ලන්ට ජය වේවා.